Hi guys, ඉතින් ඔන්න අදත් ඇවිල්ලා තියෙනවා DTX 36 live YouTube channel එකත් එක්ක. අද අපි බලන්නේ අලුතෙන්ම ආපු ක්‍රාෆ්ට්ලෑන්ඩ් මැප් එක ගැන. මේ පේනවනේ මේ මුලින්ම මම පෙන්නපු විදියට මේ විදියට යන්න ඕන ක්‍රාෆ්ට්ලෑන්ඩ් මැප් එකට. ස්ක්විඩ් ගේම් ක්‍රාෆ්ට්ලෑන්ඩ් මැප් එකක් තියෙන්නේ. මං දන්නේ නෑ මොකද්ද වෙන්නේ කියලා. අපි ගිහින්ම බලමු මොකද්ද වෙන්නේ කියලා. මේ වගේ ටිකක් වෙලා ලෝඩ් වෙනවා. අම්මට සිරි. HN Shri බං ඒකත් කරලා තියෙන්නේ. මේ වගේ බැක් ස්පේස් එකකට තමයි එන්නේ නං. අඩෝ. මූවි එක මතක් කරන්න බං ඒක. මේ මොකද්ද මේ තියෙන්නේ? අම්මටම සිරි. ඒ අඩෝ මොකද්ද තියෙන්නේ? ආ උඩ පනින්න තියෙන්නේ. හරි පැන්නා. ආ එහෙම යකෝ. ඒ පැන්නා. පැන්නා. අම්මටම සිරි. ඒ ආ ආයි යන්න පුළුවන් බං. රීනිව් වෙනවා ආයි යමන්. පැන්නා. තව ටිකයි, තව ටික එක ජම්ප් එක හරියට හරි. ඒකෙන් නම් ආවා. ආ තාමත් යට කට්ටිය සෙල්ලම් කරනවා. අම්මට සිරි. මේකට 6 දෙනයි බං ගන්නෙ මේ රවුන්ඩ් එකට. මේ පැත්තේ තියෙන 6 දෙනයි ගන්නෙ. ඊට පස්සේ එක මොකක් වෙයිද දන්නේ නෑ. අම්මටම හුඩු. ගේම් එකේ මුල්ම මූවි එකේ මුල්ම මිෂන් එකට තියෙන්නේ හොඳ. බලමු මොනවා වෙයිද කියලා මේකේ. මේකේ 4 දෙනයි තෝරන්නේ. හරි නැවියන්. හෙල්ලුන්නේ නෑ බං. නැවුණා නැවුණා. ඒ මුන් හෙල්ලෙනෝ බං. ඒ අරුන් හෙල්ලුණා නේ බං. හරි නැවුණා. 4 දෙනයි තෝරන්නේ. මං මුල් තුන අතර ඉන්නවා. යමන්. ඕ. හරි හරි. යත හැයි, යත හැයි, යත. යමන් යමන්. හරියට හරි. ඒකෙත් 4 හරි මුල් හතරට ආවා. ඊට පස්සේ මොනව වෙයිද දන්නේ බලමු ඊළඟ එක. අප්පෝ මේ මොකද්ද බං බෝම්බ් ටැක්? මොකද්ද මේ සීන් එක? ගිහිල්ලාම බලමුකෝ. ඒ අරු ගෑන්ගේ බෝම්බයක් තියෙනවා. මං හිතන්නේ ඌ අපිට ගැහුවන් පස්සේ ඒක අපේ ඇඟට ගැහුවනේ. ඒ වෙන එකෙක් ගැහුවේ. ආ තප්පර 19කින් පුපුරනවා. අම්මට ඒ මගේ පස්සෙන් එන්නේ අඩෝ එන්න එපා. ඒ ඌ මගේ පස්සෙන් එන්න එපා. ඒ අඩෝ එන්න එපා යකෝ. වෙන එකෙක්ට ගිහින් ගහපන්කෝ ඔය පොල්ලේ. පොල්ලේ බලේ පෙන්නන්න හදන්නේ මෙයා. කෝ හරි එයා ඉවරයි. මගේ ඇඟටත් එයිද දන්නේ නෑ. ඒ පාර කාටේ? ඌ උඩ බං ඉන්නේ. උඩට යනවද? කෝ වරෙන් වරෙන් කෝ මෙන්න මේ වරෙන් වරෙන්. ආ ඌ උඩ. උගේ හිත රිදුන බං. මරාගෙන මැරුණ පොල්ලේ බලය පෙන්නන්න ඕනේ නෑ කියලා හිතුණා. අයියෝ. තව උඩ තව තප්පර 9 ඉතින් නෑ බං ඌ මේ ආ අඩෝ අර ඉන්න ඌ බං. ඔය ඉන්නේ. ඌ වෙන එකෙක් කපන්නවා. හරි ඌත් ඉවරයි. ඊට පස්සේ කාට එයිද දන්නේ නෑ. අම්මටම සීරි. ඒ ඉඳහන් බං ඒ පොඩ්ඩක් ඉඳහන් ඒ පොල්ලෙන් ගහන අඩෝ ඉඳහන් මොනවද බං දුවන්නේ? ඉඳහන් මගේ පොල්ලේ බලේ පෙන්නන්න. ඒ වැනෙන විතරනේ බං. ඒ ඉඳහන් යකෝ ටික. ඒ තප්පර 15 අම්මට හුඩු හොඳ වෙලාවට වැද්දා බං. උගේ නම් හිත රිදුන මරාගෙන මැරෙනවා කියලා ඌ එක තැනම ඉන්නවා. ඌ එක තැනම. හරි හරි ඌ ඉවරයි. හරි ගයිස් ඔන්න ඔහොමයි මෙන්න මේකත් ඉවර වෙන්නේ. මෙන්න මේක මේ වගේ අලුත් වීඩියෝ දැනගන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් හැමෝටම ආයිබෝවන් වණක්කම් අස්සලාමු අලයිකුම්..